Hello, ඉතින් අද ඕගොල්ලන්ට මේ වෙලින්ටන් එපිසෝඩ් එකේ මම ගේන්න හිතුවේ වෙලින්ටන් මියුසියම් එක. මේ මියුසියම් එකේ නම ටේපපා වෙලින්ටන්. ඉතින් මේකේ ගොඩක් හිස්ටරි එක අපිට බලන්න පුළුවන්. ඒ වගේම බබාලාට ඇඩල්ට්ස්ලට ඕන කෙනෙක්ට ගොඩක් දේවල් නිව්සීලන්ත ගැන දැනගන්න පුළුවන්. අපි ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද වෙලින්ටන් වල මියුසියම් එක කියලා. මේ මියුසියම් එක උදේ 10 ඉඳලා 6 වෙනකන් ඇරලා තියෙනවා. ඒ වගේම ක්‍රිස්මස් එක දවසේ වහලා තියෙනවා. ෆ්‍රී එන්ට්‍රි එන්ට්‍රන්ස් මුකුත් ඔයගොල්ලන්ට පේ කරන්න දෙයක් නැහැ. මේක එන්ට්‍රන්ස් ෆ්‍රී මියුසියම් එකක්. අපි ඇතුළට ගිහිල්ලා බලමු. මෙතන තියෙනවා ඔක්කොම මැප් එක. ලෙවල්ස් 6ක කොහොමද යන්න තියෙන්නේ වගේම පළවෙනි එකේ එන්ට්‍රන්ස් එක ගැන ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති ඒගොල්ලෝ එක තීම්ස් වලට වෙලින්ටන් foyer nature people's impact on the land social history arts එතකොට weaving terrace මේ ඔක්කොම maori culture එක ගැන අපිට මේ මියුසියම් එකේ හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන්. මෙතන ෂොප් එකක් තියෙනවා ආර්ට් ප්‍රින්ට්ස්. එතකොට එක එක සුවනියර්ස් ගන්න පුළුවන්. ඊට පස්සේ ලෙවල් 1 එකේ තියෙන කැෆේ එකක් තියෙනවා. පස්සේ එන්ට්‍රන්ස් එක තියෙනවා ලෙවල් 2 මියුසියම් එකට. අපි එහෙනම් ගිහිල්ලා බලමු. මෙතන ගොඩක්ම අපිට බලන්න තියෙන්නේ maori culture එකේ තියෙන ආර්ට්ස් ඒ වගේම ඒගොල්ලෝගේ සංස්කෘතිය ගැන හැමදේම අපිට මේ මියුසියම් එක ඇතුලේ බලා ගන්න පුළුවන්. දැන් මේ level 2 එක ගොඩක් වෙන් කරලා තියෙන්නේ kidsලාට. වගේම information center එකක් ඔයගොල්ලන්ට පේනවා. kidsලාට maori වලින් කියන්නේ tamariki කියලා. ඉතින් මේකේ සමහර sections අපිට ගෙවලා යන්න ඕන බලන්න ඕන. සමහර ඒවා තමයි free access තියෙන්නේ. මුලින්ම තියෙන්නේ නේචර් කියන සෙක්ෂන් එකට අදාළව ඒගොල්ලෝ මේක ඇතුලේ හදලා තියෙනවා. ඔක්කොම ගොඩක් ඩිජිටල් විදිහට තමයි මේක ඇතුලේ හදලා තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති. හැමදේම ලස්සනට ක්‍රියේට් කරලා තියෙනවා. මේක ඔක්කොම නිව්සීලන්ත වල නේචර් එක ගැන නිව්සීලන්ත වල තියෙන සත්තු කවුද එතකොට මොනවද ප්ලාන්ට්ස් ගස් ಜಾති හැමදේම මෙතනින් ඉගෙන ගන්න පුළුවන්. මේක ඇත්තටම බබාලාට නැත්නම් කිඩ්ස් සෙක්ෂන් එකක් විදිහට තමයි මෙතන ඔක්කොම තියෙනවා. මෙහි අදාළ නිව්සීලන්ත වල ඉන්න බර්ඩ්ස්ලා ගැන ඔයගොල්ලන්ට පුළුවන් බලා ගන්න. එතකොට නිව්සීලන්ත වල ඉන්න බර්ඩ් කෙනෙක් ස්පෙෂල් බර්ඩ් කෙනෙක් තමයි කිවි බර්ඩ් කියන්නේ. මේ ඒකේ මොඩල් එකක් නැත්නම් ආකෘතියක් මෙතන හදලා තියෙනවා. ඒගොල්ලෝ ඒක ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් විදිහට දාලා තියෙනවා. මොනවාද ඒගොල්ලෝගේ ෆීචර්ස් stronger legs feather like fur එතකොට හොට ගැන හැමදේම මේකේ in detail බලා ගන්න පුළුවන්. මේකේ ඔක්කොම මේ ඩිජිටල් අපිට ටච් කරලා බලා ගන්න පුළුවන් විස්තර ඔක්කොම මේ කිවි බර්ඩ් එකේ. එතකොට අපිට maori language එකකින් නැත්නම් english language එකකින් ගන්න පුළුවන්. ඊට පස්සේ ඒගොල්ලෝගේ බිත්තරය ගැන ඊට පස්සේ ඒගොල්ලෝගේ හොට ඇස් කන් දෙක feathers මොන වගේද මේ හැමදේම මේ ස්ක්‍රීන් එකෙන් ඉතින් බබාලට ඇත්තටම හොඳ එඩියුකේෂන් එකක් ගන්න පුළුවන්. මේ කුරුල්ලා ගැන. ඉතින් මේකේ කිවි බර්ඩ් කියන්නේ පියාඹන්න බැරි කුරුල්ලෙක්. ඉතින් එයාගේ මොනවාද තියෙන වෙනස්කම් ඒ හැමදේම මේ වගේ ඉන්ෆර්මේෂන් ඩිජිටල් විදිහට හදලා දාලා තියෙනවා.
ඇත්තටම මේ මියුසියම් එකේ තියෙන ස්පෙෂලිටි එක තමයි මේ ඩිජිටල් ස්ක්‍රීන්ස්. ඒ වගේම ගොඩක් දේවල් අපිට ඉගෙන ගන්න තියෙනවා. හැමදේම හොඳට ඩිස්ක්‍රිප්ෂන් එකක් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම ටච් කරලා ඒ ෆීල් එක ගන්න පුළුවන්. මෙතන තියෙනවා මේ ස්කේල් එක. මේක ගිහිල්ලා අපේ බර බලලා ඒකට සමානව ඉන්න සතාව අපිට ෆන් ඇක්ටිවිටි එකක් විදිහට ඒගොල්ලෝ දාලා තියෙනවා. ගොඩක් තියෙනවා මේ තාම අපි ඉන්නේ ඇත්තටම නේචර් කියන සෙක්ෂන් එකේ. ඔයගොල්ලන්ට පේනවා ඇති නිව්සීලන්ත වල විතරක් ඉන්න සත්තු ගැන තමයි ගොඩක් ඒගොල්ලෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇඩ් කරලා තියෙන්නේ. හැමතැනම සවුන්ඩ්ස් වලින් අර නේචර් ෆීලිං එක අපිට ලබා දීලා තියෙනවා. මෙතන තියෙන්නේ නෙස්ට් එකක් විදිහට හදපු එක. ඉතින් මේක ඇතුළට ගියාම අපිට මේක බර්ඩ්ස් ලාගේ වොයිසස් අහන්න පුළුවන්. ඒගොල්ලෝගේ විතරේ විදිහට පොඩි ආකෘතියක් හදලා තියෙනවා. ඒ වගේම හැම නමක්ම මෞරි වර්ඩ් එක ඉංග්‍රීසි වලින් ඒගොල්ලෝ විස්තර ලියලා තියෙනවා. බර්ඩ්ගේ නැත්නම් කුරුල්ලගේ ෆොටෝ එකක් දාලා තියෙනවා. අපිට මේ එග් එක එබුවාම ඒ විස්තරේ මෙතන වැටෙනවා. එග් එක ටච් කරාම එයාගේ සද්දේ ඒ විස්තර හැම දෙයක්ම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ බලා ගන්න පුළුවන්. හැමදේම ඩිජිටලයිස් කරලා තියෙනවා. හරිම ඇඩ්වාන්ස්. ටච් කරාම මේ බර්ඩ්ගේ සවුන්ඩ් එක හරි ලස්සනට ප්ලේ වෙනවා. මම ඔයගොල්ලන්ට මේ පෙන්නන්නේ නිව්සීලන්ත වල ඉන්න පෙස්ලා. මෙතන තියෙනවා මේ කොම පෙස්ලාගේ ආකෘතියක් නැත්නම් ඒගොල්ලන්ගේ රූප අපිට බලා ගන්න පුළුවන්. මාළු එතකොට ඩක්ස්ලා පොඩි බර්ඩ්ස්ලා රැබිට්ස් ජාතියකුත් ඉන්නවා. මේකෙත් අර ඉස්සලා වගේම බර්ඩ්ස්ලා බැලුවා වගේම ටච් කරලා අපිට බලන්න පුළුවන්. ටච් කරාම මේ පෙස්ගේ පින්තූරයක් වැටෙනවා. මෙතන ට්‍රැක්ස්ලා නැත්තම් මීයෝ අල්ලන්න ට්‍රැප් එකක් හදන හැටි කියලා දීලා තියෙනවා. ඒක ඇඳලා දාලා තියෙනවා. මේ මියුසියම් එකේ විශේෂත්වය හියරින් ඒඩ්ස් දාන කෙනෙක්ට නැත්තම් කන් ඇහෙනවා අඩු කෙනෙක්ට උනත් මෙතන බාකෝඩ්ස් තියෙනවා. ඒක ස්කෑන් කරලා විස්තර හැම දෙයක්ම රීඩ් කරන්න අවස්ථාව තියෙනවා.
නිව්සීලන්ත කියන්නේ ඇත්තටම active earthquakes volcanic zones තියෙන රටක්. තියෙනවා tsunami tank කියලා. ඒ කියන්නේ අපිට මෙතන wave එකක් create කරලා කොහොමද tsunami එකක් හැදෙන්නේ? ඒ හැමදේම මෙතන ඉගෙන ගන්න පුළුවන්. ඒකේ feeling එක දෙනවා. මෙතන මේ house එක ඇතුළට ආවහම ඒගොල්ලෝ පොඩි video එකක් play කරනවා family එකක් ගෙදර ඉන්නකොට earthquake එකක් එනවා. She's under the house. See? Did you guys feel the earthquake? Oh, Dora. See you at your stand. That's good on ya. We were just talking about the earthquake. Oh, yeah, I tell you what, it's pretty full on waking up in a new house during a quake. Auntie, look at the proper one. Okay, everyone, cover and hold if you can, or just hold on. අපි ඉස්සෙල්ලා ඇවිදපු ඒ water front එකක් මෙතනින් තියෙනවා. වගේම මෙතන level 2 එකේ exit එක හදලා තියෙන මේ විදිහට තමයි. මෙතන තියෙන swing bridge එක. දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ මේ මියුසියම් එකේ third floor එකේ කොහොමද නිව්සීලන්ත හැදුනේ කියන එක. කියන්නේ කොහොමද ස්ටෝරි එකක් විදිහට නිව්සීලන්ත මිනිස්සුන්ට ඉන්න වාසය කරන්න අවශ්‍ය විදිහට මේ පරිසරය සකස් වුණේ කියන එක තමයි මෙතනින් පෙන්නන්නේ. හැම දෙයක්ම ස්ටෝරි එකක් විදිහට ඒගොල්ලෝ හදලා තියෙනවා. හරිම ලස්සනට. අපි ඇතුළට ගිහින් බලමු. මේ විදිහට හැදෙන්න කලින් කැලයක් නැත්නම් වෙට්ලෑන්ඩ් එකක් විදිහට තිබුණේ. ඒ කොහොමද මෞරි කල්චර් එකත් එක්ක මේ රට මේ විදිහට දැන් තියෙන විදිහට හැදුනේ. ඊ දවස්වල පාවිච්චි කරපු ෆර්නිචර්, ඒගොල්ලෝ පාවිච්චි කරපු රුවල් බෝට්ටු හැමදේම මේ ඒරියා එකකින් බලන්න පුළුවන්. ඉස්සර තිබුණු ගෙවල්, ඒ වගේ ස්ට්‍රක්චර් එක මේ තියෙන්නේ කාලේ පාවිච්චි කරපු ෆර්නිචර් ජාති. හැමදේම මේ ඒරියා එකේ බලන්න පුළුවන්. අද තියෙන තත්ත්වයට කොහොමද නවසීලන්තේ ඉස්සර තිබ්බට වඩා වෙනස් වුනේ මේ හැමදේම මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා ෆෙදර්ස් වලින් කරපු ඇඳුම්, ඒ වගේම ජැකට්ස්, ඒ හැම දෙයක්ම මේක විස්තරව ඇතුව දාලා තියෙනවා. හැට්ස් කොහොමද ඒ කාලේ
වින්ටර් එකට ෆෙදර්ස් වලින් ඒ ලස්සන විදිහට ඒ ඩිසයින්ස් කරලා තියෙන්නේ කියලා. හරිම ලස්සනයි. මේ ඔක්කොම නැචරල් ෆෙදර්ස් වලින් හදලා තියෙන්නේ. මම හිතනවා ඔයගොල්ලෝ මගේ මියුසියම් වීඩියෝ එකත් එන්ජොයි කරයි කියලා. මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.